Guys, I have to just teach you the new stuff. That means relative velocity thing. The next question, really having a foundation of relative velocity in the very last few questions, last few parts of the questions, because we are just about to discuss essay question in 2003, that space shuttle question. Thing on a space shuttle question, you are going to relative velocity. Now I'm just about to explain that theory. I want to make sure whether all the guys are here. Just make me any confirmation whether you are here in the meeting. Okay. Lifting your hand, I can't find who you are. Just leave me a just short message. I think guys are here. Guys, okay, have a good look at. I'm just about to explain a very small theory part, because the basic theory part already has done. It's a very simple thing, that is about relative velocity. That relative velocity is really important thing, because you are just explaining certain velocity respective to some other object. Hitanna me loke kisima deyak naha, oya vitarai inne kiyala wada ona speed ekak yanna puluwan kiyala hitanna. Then you can move at any speed you want, but you are the only object in the universe. As you can see, in your vicinity of seeing, you will be moving at the speed of light either, but you can't see that you are moving, you can't feel light. You have no reference thing, nothing to refer. So you don't feel that you are in the motion. When you are in a train, right, you are in a deep sleep, but you all of a sudden you just wake up and roll your eyes and you can see what? The trees are moving, rushing past you. Again, or you can see another train that is just passing you very ultimate speed. And all the other train is also traveling to your own direction, but slower one, you can see the train is just passing you. Or just you are just moving past a certain bridge. You can see enormous amount of metal bars are just moving past you. Actually, you are the one who is moving. Yanne oya. Nadu ada therinne anithya oya no. Onna okata thama relative velocity kiyanne. So we have to have a certain reference frame. Remember that reference frame has zero velocity as always. Ekena lamai reference frame eke velocity eka hama tissema binduwai kiyala api gannawan. So we have a perfect reference frame for that case, that is Earth. ඇත්තටම Earth එක spin වෙනවා galaxy වටේ යනවා පට්ට speed එකක් තියෙනවා. හැබැයි අපිට compare කරලා බලද්දි එයාගේ speed එක අපි ගන්නේ කොහොමද බිඳුවයි කියලා. හරිද? එයාගේ speed එක අපි ගන්නේ කොහොමද බිඳුවයි කියලා තමයි ගන්නෙ. ඒක හොඳට ඔළුවේ තියාගන්න. Earth has a zero velocity. Earth has a speed of zero velocity. Now have a good look at, there are two objects A and there's another object B. These two objects are moving along with the same direction or opposite direction, it doesn't matter. කොහොමද A ගේ velocity එක ලියන්නේ? මම ලියනවා V velocity of A relative to E. So we write it like this notation, velocity of A relative to E. So this is how we note that. Or you might note that in this way as well. Mention the direction. There's no objection. You can choose either this way or this way, whatever the way you want. Velocity of B relative to A. හරි මම මේව ලියනවා
ඇත්තටම මේකේ මීට වඩා ලොකු ඩීප් මීනින්ග් එකක් තියෙනවා මම ඊළඟට කියන්න යන කතාව. ඔබ කියන්න දෙකත් මට තව පැයක් විතරයි. මම හිතා විනාඩියෙන් මේක ෂෝට් කරන්න. මොන කියනවා? මම දන්නේ මොකක්ද? velocity of a මට ඕනේ මොකක්ද? velocity of a relative to b. මම ගන්න යන්නේ ඒක. හරි? velocity of a relative to b. හැබැයි අපි දන්නේ කදයි මොකක්ද? AB දෙන්නම මූ වෙනවා. අපි දන්නේ velocity of a relative to earth and velocity of b relative to earth ඔන්න ඔය දෙක විතරයි දන්නේ. මේ දෙකෙන්ම තමයි join කරන්න ඕනේ. velocity of a relative to earth we can write as it is. ඒ පැත්ත පොඩ්ඩක් අර right එකට ළඟ හිට දිලිසෙනවා වගේ. එහෙනම් මෙහෙම යන්නම් ආපහු. හරි. velocity of a relative to b equals velocity of a relative to earth ඒක කිසි කරදරයක් නැතුව ලියනවා. But finally I want to mention what මම කිව්වා මම refer කරන්න කාට relative to the b කියන එකට relative මම කිව්වා ඔළුවේ හොඳට ලියාගන්න කියලා. මෙන්න මේ point එක මොකක්ද? අපි ගන්න reference frame එක හැම තිස්සෙම 0 කරගන්න ඕනේ. කාටද කාත් එක්කද මම refer කරලා බලන්නේ? මම refer කරලා බලන්නේ ළමයි කාත් එක්කද? b එක. එහෙනම් මම b ව 0 කරගන්න ඕනේ. b ව 0 කරගන්න මම මොකද කරන්නේ? earth එක යවලා b ව බිංදුව කරගන්න. මේ කොහොමද earth එක යවන්නේ? මම කලින් කිව්වා නින්ද ඇහැරලා ඔහම එළිය බැලුවොත් ඔයාලට පේන්නේ ගස් අනෙක් පැත්තට යනවා. ඇත්තටම ඔයා වාහනකින් යනවා නම් ඔයා බිම බැලුවොත් ඔයාලට පේන්නේ පොළව යනවා වගේ. ඔය පාරේ ගහලා තියෙන ඉරි තියෙනවා නේද? අපිට එහෙම පේන්නේ සුදු පාට ඉරි අපි ඔපහු කරන් යනවා වගේ තමයි පේන්නේ. ඉරි අපේ දිහාට එනවා වගේ පේන්නේ. ඉතින් ඔයාට earth එක යනවා කියලා හිතලා ඔයා බිංදුවයි කියලා හිතා ගන්න පුළුවන් නේ. ඔයා නතර වෙලා ඉන්නේ earth එකයි යන්නේ කියලා. මොකද නේද කියන්නේ අවුරුදු 10කට 12කට විතර කලින් බැලුවා TV ප්‍රෝග්‍රෑම් එකක නිකන් අර hina yana scene පෙන්නපු එකක්. ඒකේ මරු scene එකක් පෙන්නවා. මිනිස්සු කට්ටියක නිකන් capsule එකකට දානවා. දාලා වහනවා. වහලා belt අද කරගන්න කියලා. ඒකේ වහලා කුත් තියෙනවා capsule එකේ. කියලා නිකන් ඒක තියෙනවා පොඩි jolt එකක් දෙන්න පුළුවන්. කියන්නේ motion එකක් දෙනවා දෙපැත්ත නිකන් gas වෙනවා වගේ. डिजिटल स्क्रीन ट्रांसपेरेंट स्क्रीन कलिंग स्क्रीन प्रोजेक्टर प्रोजेक्टर फास्ट मूव वाहन बिल्डिंग प्रोजेक्टर ඉන්නම් එක හු කියනවා කොහමද දන්නවද කෑ ගහනවා බෙරිහම් දෙනවා ඉතින් එළියට පයින්න තරම් හයියෙන් කෑ ගහනවා අයියේ එයාලට දැනෙන්නේ එයාලා මූ වෙනවා කියලා තමයි මෙන්න අරද මේ ෆිල්ම් එකක් වගේ එකක් දුවන්නේ අර පැත්ත එහෙනම් ෆිල්ම් එකක් කියලා දාලා තියෙනවා කෑ ගහනවා කෑ ගැහිල්ලක් මට ඒක ඊට පස්සේ මම එනවල කරද්දි මට තංගල රිලටිව් මර්සන් ගැන කියනකොට මට තංගල ක්ලික් වුණා අම්මර සිරි මේක නෙමෙයි මේ කියන්නේ කියලා හරිද මේ පොඩි ට්‍රික් එකක් කරන්න. දැන් B ව ඇත්තටම B ගියේ මේ පැත්තරනේ. මට පැති දෙකකට කියලා මෝෂන් එකක් ගන්න. මෙයා මෙහෙට දෙපැත්තකට ගන්න බෑ. එකම පැත්තර ගන්න. ඔයා හොඳට බලන්න. මම මෙහෙට නම් මූව් වෙන්නේ මගේ ෆෝවර්ඩ් ඩිරෙක්ෂන් එක. ඇත්තටම මම මූව් වෙන්නේ බෑක්වර්ඩ් නම්. හැබැයි මගේ ඇරෝ එක ඉස්සරහට දානවා. මම බෑක්වර්ඩ් යන එක මෙන්ෂන් කරන්න මයිනස් සයින් එකක් දානවා. මෙන්න මේක තමයි අපි ඉගෙන ගත්තේ මනාවලද වෙක් කියන ලෙසන් එකේ මම ඒක තේරුම් ගන්න මම මේ උඩින් දා ගන්නවා නෙගටිව් එකක් මේක හරියට අහුවෙලා නැති අයට තේරුම් ගන්නයි මම මේ කියලා මේක ඇත්තරම තිබුණේ මොකක්ද ළමයි b a 2 r තිබුණා ඊළඟට b b 2 r තිබුණා
මෙතන තිබුණේ b2 වත්නේ ඒක e2 b කරන්න මොකද මං කරේ ආපහු පැත්ත මාරු කරගෙන ඉඳ ආපහු නෙගටිව් එකක් ගන්න අන්න ඒක නිසා මැද සයින් එක මොකද වෙන්නේ උඩින් යටින් දෙකෙන්ම නෙගටිව් ආපහු ඉඳ මේක ප්ලස් වෙලා එනවා දැන් පැහැදිලි දෙක ප්ලස් වෙලයි කියලා හරියට තේරිච්ච නැති කෙනෙක් තමයි මෙන්න මේ ට්‍රික් එක මම මේ කියලා දෙන්නේ මේ ට්‍රික් එක තේරුණාද ළමයි මැද්දේ ප්ලස් කරත්තේ ඇයිද මේක අපහු අහගන්න ඕන නම් අපහු අහගන්න ඕන නම් කියන්න මම දැන් කියන්න මාන වටින කෑල්ලක් ඕක 2 3 4 2ම හදන්න බැරුව යනවා ඔක දන්නේ නැහැ tagala කියන්න පුළුවන් ද බැරිද කියේ ඒක අපහු කියලා දෙන්න ඕන නම් tagala කියන මැසේජ් එකක් දානම කියලා දෙන්න හරි කියලා දෙන්න පුළුවන් ද නෙමේ මේකයි මං අහන්නේ ආයි කියලා දෙන්න තේරුණා ඇයි නොතේරුණා ඇයි දෙකොල්ලම අහගන්න දැන් බලන්නකෝ මේ පොලව නතර වෙලානේ තියෙන්නේ මම යනවාද මේ ඔය මෙහෙම හිතන්නකෝ දැන් මමයි මේ මුළු හෝල් වර්ල්ඩ් එකමයි යුනිවර්ස් එක වටේ එන හයි ස්පීඩ් කරගෙන දැන් මෙතන හිතන්නකෝ මෙතන ඉන්නවා කවුරු හරි ट्रेन ट्रेन के पेटी तम रेफरस पेन एक सापेक्ष रिफर कर बलवा बल मम इन ट्रेन के उदर मट इस मंगा बल इतर तीन ट्रेन के 40 मीटर्स पर सैकंड 40 मीटर्स पर सैकंड मम මට පේනවා ධර්මයා මෙහෙම කඩාගෙන යනවා 40 meters per second. බෑ මම ඉන්නේ ඒ කොච්චි පෙට්ටියෙම නේ මට ළමයා මූව වෙනවා තේරෙන්නේ නැහැ. වැඩි ඕනේ නැහැ මගේ අත 40 meters per second වලින් යනවා. මට පේනවද මගේ මම මෙතන ඉදී අත යනවා කඩාගෙන නිකන් අර ෆැන්ටාස්ටික් 4 එකේ අර අත් දෙක දික් වෙන එකාගේ වගේ. නෑනේ අතේ ඉස්සරහට යද්දි මමත් ඒත් එක්ක ඉස්සරහට යනවා. හැබැයි එළිය ඉන්නවා මගේ යාළුවෙ. උඹට අත වන්න. අත වන්න ගමන් ඈත් ගාලා වෙන්නවත් එක්ක. මං කියලා දෙප් එකේ මං උඩ අතවන්නේ දැන් මිනිහා ස්ටේෂන් එකේ නතර වෙලා ඉන්නේ මට පේන්නේ මොකද මම යනවා කියලා නෙමෙයි මිනිහා අර හේට කඩාගෙන යනවා කියලා උන් නතර වෙලා ඉන්නේ ඇයි ඒ මම ඉස්සරහට යද්දි මට අර හේට යනවා වගේ තමයි පේන්නේ එතකොට රෙෆරන්ස් ෆ්‍රේම් එක එකම ෆ්‍රේම් එකේ උඩ නම් ඉන්නේ යාළට යන වෙලොසිටි එක වෙනස් දැන් එතකොට මම නැගිටලා ඇවිදිනවා නම් අන්න මම යනවා කියලා අර ගර්ල්ටත් පේනවා මට නිකන් ගර්ල් යනවා වගේ පේනවා. ඒක වෙනම කතාවක්. හරි. මං කියන්නේ මේ ඔබ්ජෙක්ට් එක මූව් වෙනවා මෙන්න මේ ඩිරෙක්ෂන් එකට. VA velocity එකද. මෙයා මූව් වෙනවා මෙහෙට VB velocity එකද. මම මේක මාක් කරනවා කොහොමද ළමයි? I will mark this one as what? Velocity of A relative to Earth. What? I will mark this one as velocity of A relative to Earth. And here I will mark this B, that means the ball, second one, as what? Velocity of B relative to Earth. Here now. Ang yema ang yema mark karna. Pahadli the mummy yebu katawa. A denna mark karna bhi the pahadli the. Ilang yema pahadli karna denna kan. Notation
මේ විදිහට තමයි මම මේක notation එක දාගන්නේ. Then I will write velocity of A relative to Earth. Earth has no velocity relative to A. Earth එක නතර වෙලා තියෙන්නේ. That's my reference frame as the intermediate reference frame. ඒ කියන්නේ මට මේ දෙන්නව motion එක ගන්නම අතරමැදි එකක් හැටියට. නිකන් අර තරව්කාරයෙක් හැටියට. Broker කෙනෙක් හැටියට පාවිච්චි කරනවා. I'm using Earth as a broker to exchange the communication. Now I will note velocity of A relative to Earth. That is in the same direction, no problem. But I will have to assign a sign now. Now I'm going to write. I told you, when you are trying to refer to someone, then for ganne kawda the velocity of A harder the velocity of B. එහෙමනම් B කියලා කෙනාව නම් මම refer කරන්න ගන්න කෙනා refer කරන කෙනාට කොහෙටවත් යන්න බෑ යා නතර වෙලා ඉන්නේ. ඔක හොඳට ඔළුවේ තියාගන්න. What you have to consider, the reference frame is still, is not moving. ඔන්න ඔබ තමයි මගේ තියෙන ලොකුම කන්ඩිෂන් එක. තේරුණාද? Reference frame එක කොහෙටවත් යන්න බෑ යා. එයාට යන්න තහනම්. පැහැදිලිද? Reference frame එක නතර වෙලා ඉන්නවා. What is my reference frame? That is none other than B. මම බෙන්දර කිසිම සිම්බල් එකක් දාන්නේ නැහැ. හරි. එහෙනම් මම මෙයාව නවත්ත ගන්න ඕනේ. මෙයාව නවත්ත නම් මම කරන්නේ මොකක්ද? මම කන්සිඩර් කරනවා Earth එක යනවා B අතර වෙලා ඉන්නවා. මම ඒක තේරුම් ගන්න තමයි වාට කිව්වේ. ඔයා හොඳට මතක් කරලා බලන්න ගමනක් යන ගමන නිින්දෙන් නැගිටලා වහම එළිය බලද්දි ජනේල කිව්වා. ඔයාට පේන්නේ ගස් පරව මේවා බිල්ඩින් එහෙම වාව බහුව කරන් යනවා කියලා. ඔයා නතර වෙලා ඉන්නේ එයා යනවා කියලා නේ තේරෙන්නේ. ඔයා අන්න ඒක මැතමැටිකලි පොඩි ට්‍රික් එකක් දානවා. ඇත්තටම B තමයි යන්නේ. අපි මැතමැටිකලි පොඩි ට්‍රික් එකක් දානවා B නතර වෙලා කියලා පෙන්වන්න. මැතමැටිකලි නවත්තන්නේ ඇත්තටම යා යනවා. ඒක නිසා මම මොකද කරන්නේ මේ දෙක මාරු කරා. ඒක මාරු කරා නම් තමයි මම මෙතනින් නෙගටිව් සයින් එකක් දාගන්නේ. මාරු කරානේ ළමයි. හරි. මම ගන්න ඩිරෙක්ෂන් එක කොහෙදද මම ගන්නේ රයිට් හෑන්ඩ් සයිඩ් ඇස් මයි පොසිටිව් ඩිරෙක්ෂන් මං කියවල මම මෙහෙට මූව් වෙනවා නම් මේක තමයි මගේ පොසිටිව් ඩිරෙක්ෂන් මම මෙහෙට නම් යන්නේ වාහිතන කොහා ඉගත් අන්නවා A to B මෙහෙට අඳිනේ ඉඳ කොහා පොසිටිව් ගන්න මම මේකේ මැග්නිටියුඩ් එක ගන්නම් P කියලා ඔයා එක වෙක්ටර් එකක් හරියට දානවා P හරි ඔයා ඒ P දුරක් යනවා ඇත්තටම ඔයා කරන්න මොකද්ද B වල ඉඳන් ආපහු රිවර්ස් කරලා A වලට එනවා තරම කර ගන්න. වාඩ ඉර මෙහෙට හරවන්න බෑ. වාපි කියලා මෙහෙම දාන්න බෑ. ඇයි? Along one reference frame in a one line you can't take the things in two directions. මෙහෙටයි opposite ගන්න බෑ. එකම direction එකකට compare කරලා ගන්න ඕනේ. Your relative direction is positive direction is here but you are moving in opposite now. To indicate that one, you just put certain negative sign here. That is it. If you mean P here, that magnitude, that here, any factor, that is not there. That negative sign, that is not there. Make it clear, ma'am. If man can, that guy not done that. Then make it clear. Make it clear. My tag message just done. Clear, ma'am. එතකොට තමයි ඒකේ පැත්තරමනේ බීව හරව ගන්න ඕනේ මම මේ ඇරෝ එක මම මෙහෙට හරවනවා මෙහෙට ත්‍රිවිධ ඇරෝ එක එකම පැත්තර ඩිරෙක්ෂන්ස් ගන්න මම මෙයාව හරවනවා එයාගේ ඩිරෙක්ෂන් එක මම මැතමැටිකලි හැරෙව්වට එයා ඇත්තටම ඉන්නේ අනිත් පැත්තර කියලා රිපර් කරන්න මම තව නෙගටිව් එකක් දානවා දැන් මොකද වෙන්නේ there are two minuses minus and minus so the plus becomes positive and you have to add them හරි නේද? දැන්වත් තේරුණාද කරන්නේ? ඔක හොඳට තේරුම් ගන්න ඕනේ. හරි? ගයිස් යන්න රස් ගන්න. තේරුණාද? තදනේ. එළ හදමු 2003 එසේ එක අර ස්පේස් සැටල් එකේ ගාන ඇයි කාලක් මම වෙනදා සාමාන්‍ය විදිහෙම දෙනවා තදනම් එච්චරයි ස්පේස් සැටල් එකේ ගාන මම දෙනවා
මෙන්න මේක විදින් ගොඩාක් ළමයි ඔකේ මොනවාද ඩිපාර්ට්මන්ට් එකෙන් දීලා තියෙන report එක කියවලා බලනකොට නිකන් ඇදෙනවා මිනිස්සු මාර වැරදි කරගත්ත ගාණක් තා වැරදි පිට වැරදි දහස් ගාණක් කරපු ගාණක් හැමෝම වගේ තෝරගෙන තියෙනවා මේක හදන්න මොකද ඔය අවුරුද්දේ මට මතකයි අපි මෙතන පොඩි space shuttle එකක් ඔය discovery ද මට මතක නෑ ඒ shuttle එකේ නම නම් endeavor හරි මොකක් හරි shuttle එකක් astronomers ලා 14 දෙනා එක්කම පිපුරු අවුලද පොළොවට ආපහු එද්දි ඒ කියන්නේ ඇත්තම යා ටේක් ඔෆ් කරද්දී මොනවාද මේ චූටි යකඩ වතුරක ගෑවිලා ඔකේ තියෙනවනේ ceramic layer එක ඒක පොඩ්ඩක් හීරිලා ආපහු එද්දි මාර හීට් එක ස්පේස් එකේ රත් වෙනානේ තියෙන්නේ ඒ හීට් එකත් එක්ක එද්දි ඔක්සිජන් එක කන්ටැක්ට් වෙනවා සර්න් ලේ එකක් මම මතක නැහැ ඔක්සිජන් තියෙන ලේ එක ඒ ලේ එකට ආපුවාම අරක ස්පේස් එකේ තිබිලා මාර හීට් එකක් යන්නේ තියෙන්නේ තත් ගාලා ගිනි ගන්න ඕක වලක්වන්න තමයි සෙරමික් ලේ එක තියෙන්නේ චූටි ක්‍රැක් එකක් ගිහිල්ලා තියෙන්නේ එතනින් එහාට ඔක්සිඩයිස් වෙලා ගින්න ගිහිල්ලා මේ චූටි ක්‍රැක් එකක් අඳා ගන්න බැරි තරම් පොඩි ක්‍රැක් එකක් සර්න් එක ඌපරලා මැරුණා ඒක දෙට් එකම මැරුණා ඉතින් ඌර මොනවම හිතන්න දෙයක් නැහැ නේ ඉතින් ඒ ස්ටෝරි එකත් අහලා දුන්න හින්දා ඒ කික් එකට අක්කියම තෝරගත්තා අම්මට උරු නම් හොල්ල ඇමිනේෂන් සීන් එකක් වටනේ කට්ටිය පටන් ගත්ත වෙලාවේ නම් වැරදි කරලා අපි බලමු ඔයාලත් ඒ වැරදි කරනවාද කියලා ඒක අලයි තගලද කට්ටිය නම් මං හිතන්නේ මගේ නිකන් අර කැම්මේ කෝප් කරපුවාම කට්ටිය නිකන් කිචි වගේ එහෙනම් මම ඕන් කරලම කියන්නේ බොරු වැඩක් ඔයාලව ඩිස්ට්‍රැක්ට් වෙයි කියලා ඉතලයි මම ඒක ඕෆ් කරේ හැමදාම මම බලනවා ඒක ඕෆ් කරපුවාම කට්ටිය නිකන් කිචි වගේ වෙලා මිසින් වෙනවා මම කියන්නේ වැහින්නෙත් නැතුව ඇති මම මේ ඔෆ් කරලා මෙතන මේ ඉන්නවයි කියන එක මම නැහැයි කියලා හිතාගෙන ඉඳි කට්ටිය දුවනවා මං ඉන්නවද
නමයි මොනවා හරි අහන්න ඕන නම් මට දාන්න මෙසේජ් එක.
दवाई वो डालते हैं। सत्यमको दाइन अनुकूल अंदर गाना गाया ने ग्लू बंद कर दिया ना। या यस दैट्स इट। शटर लेके बिंदु वगैरह कर दो ना। हरी अभी गाना रिपेयर करने का बिंदु वगैरह कर दो। देखो अंदर रोड में लग गया आज। हरी के जन में बढ़ेगा वह साठ लेकर नहीं डाल दूंगी रत्ते करने में। क्या स्टूडेंट को साठ लेकर किया थी? हाँ ना ना रेडियो टू साठ लेकर नहीं ना मैं भी क्या हाँ नहीं उन्हें पर What is the exhaust gas where due to the earth? Ah, sir, inni ma subtle lahano. Inni ma subtle. Subtle le kahano. Yes. Subtle le kahano. Ilangada relative to the earth. Devani ke di. Ya, avatte ka dahano. Ya, ya. Bari, bari. Subtle le ka dhita na ahal di. Ita ganda bhe. Hari, hari, hari. Yutta kvenaska randa di. Yutta kvenaska randa di. Nandara kalpana karandu. Madhe anna hai. एक खरगंड बैरी ना अंगी थी तो हम लोग ये ला इलाज क्या था ध्यान तो ना वाह साठ लेकर महान ना देवाल बड़ा कीतु आएगा यूनी साठ लेके आंसे का ना देने मार देवाल बड़ा क्या कीतु ड्यूटी अर्थ वर्ल्ड इतना ही इक्वेशन है कि दान में सातों लेकर मांग की वो तेरे डर अंकता है तेरे इन्हें कर बाधा वाके इन्हें मांग बहुत किया है उधर ही तो ना मुझे तेरा दागना नहीं दोन है पता हम स्पीड देखे हुए नहीं ठीक है जैसे के स्पीड देखे हम वादा रहे कसी बना हम उपास तो दान ना देना ठीक है ये रात ही तो इनाडी पाहा कितना वाके देना नहीं काटिए निकाल गया उड़ा बाला बाला इन्हें मत लम्हे आवाज़ को मत टाइप कर ला दाना तमांग इन्ना दाना कोतना देखिए रहे मोम तमांग इन्ना दाना कोतना देखिए मगर तो और किन्हें मार इन्ना बोला तमांग इन्ना ही मत रिप्लाई करें यानी तेरे को वन नेगेटिव
ටිකක් අමාරුයි. හා හමන්නේ. ඒක තමයි යාගේ අවංග උත්තරේ. සම්පත දේශාන් නාගේ උත්තරේ මොකක්ද? මම මට උත්තරේ දෙන්නේ. තමයි. හරි. හරි. එතනින් එහාට යන්න පුළුවන්ද බැරිද කියන්නේ මම ටයිම් එක දෙන අපරාධයක. ඩිස්කස් කරමුනේ. ඔව් ඩිස්කස් කරමු. හරි අපි ඩිස්කස් කරමු ළමයි. හරි. Space shuttle when it stands on a launching pad has a mass of 2 into 10 to the power 6 kilograms and the upward thrust needs to move the shuttle with 3 into 10 to the power 7 newton which is achieved by burning burn kilogram of fuel per second and expelling a hot gas thrust produced through the nozzle at the bottom the force of upward thrust is given by the product of mass, product of the rate, M, capital M, which fuel burned, and exhausted velocity U, and relative to the shuttle. Ekiyanne, rate of burn of fuel. Kohothata therum ganna. What is that rate of burn of fluid? Ekiyanne, what is the rate part? What is it? So what time කියන එක නේද rate කියනවනම් අපි 1 over t ගන්න ඕනේ කියන එක 6 වසරේ 7 වසරේ නම් දන්නවනේ ඔව් මං අහන්නේ ළමයි හොඳට අහගන්න 5 6 ළමයි පව දන්නවා rate කියද්දී 1 over t කියලා එහෙනම් ඒක පොළුවේ තියෙන්න ඕනේ අංක එක අංක එකට ඒකව තියදී m over t තමයි මේක කියන එක තේරෙන්නේ වෙනන්නලු Make a product table. Mu has the dimension of force. The mammo ko dekhaan ki mangi sa thi kyu Dimension hoy no na mega square bracket thay kar daan da. M over T. What is it? So T U. M M over U. Actually, mega na M. Mega na mega na. So over time kiye nige. Times. U ki ani U mani hai toh kiye the. M T and what L T minus 1. Finally, you know, M L T minus 2. You know, unit equals unit of force. So, equals. So, this is the end of the question. අඩගහලා ලකුණු දෙනවා වගේ වැඩක්. මේකෙන් එන්නේ ෆෝස් කියලා. ඒක හොයාගන්න බැරි වෙච්ච එක තුනක් ඉස්සරහට යන්න පුළුවන්. එහෙනම් අපි දන්නවා MU ප්‍රොඩක්ට් එකෙන් තමයි ෆෝස් එක හොයාගන්නේ කියලා. What is the inertial acceleration of the shuttle just after it begins leaving the launching pad? ඔන්න ගොඩ දෙනෙක් අනාම ගත්ත තැන. තප්පර පහක් දෙන්නම් ඔන්න ලියාගන්න. ඇත්තද? අනාගත දන නෝ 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 u equals m නෙමෙයි that is the driving force හරි මේක mu වලින් තමයි මේ force එක generate කරන්නේ
ඒ ජෙනරේට් කරන ෆෝස් එකේ වැලියු එක දීලා තියෙනවා හරිද ඒ ජෙනරේට් කරන ෆෝස් එකේ වැලියු එක දීලා තියෙනවා ළමයි 3 into 10 to the power 7 කියලා 3 into 10 to the power 7 නිව්ටන් උඩට යන ෆෝස් එක මෙයාගේ මාස් එක දීලා තියෙනවා 2 into 10 to the power 6 kg කියලා නෑ මෙයාගේ මාස් එක කීයද 2 into 10 to the power 6 kg අපේ අයියලාට අමතක වුණා පොඩි දෙයක් මම නම් මම මේ ගාන හදනවා නම් මම හැදුවා නම් මම සටල් ළඟින්නේ නැහැ සටල් ළඟින්නේ නැහැ මම හදන්නේ මෙච්චරයි මෙහෙම තඩි පිටක් තිබ්බා උඩට දැම්මා F කියලා යටට දා ගන්නවා ඩෝන් ගාලා NG කියලා අපි අයියලාට අමතක වුණා ගොඩ දෙනෙක් යකෝ මේකේ රොකට් එකේ බර පල්ලෙහාට තියෙනවා නේ ඔව් වේට් ඉස් අ ෆෝස් දැට් ඉස් අ රෙසිස්ටිව් ෆෝස් වයි දන්නකෝ චූටි ළමෙක් මෙම් වඩා ගන්නවා මල්ල උඩ දානවා අවුනේ ඇද්ද චූටි ළමෙක්ව මෙම් වඩා ගන්නවා මල්ල උඩ දානවා උඩ දාති ළමයාගේ අම්මා අලද දාලා වැටෙනවා තාත්තා මුල්ල අතල් දෙක ඉනාවේ බලන්න ඒක නෙමෙයි ඌ බලනවා ඕක දැකලා ඉවරලා උගේ අයියා ඉන්නවා ඌ තුන වසර විතර වගේ පොල්ලෙක් විහිහත් වෙනවා එයිලා කියනවා මාත් උඩ දාන්න කියලා वेरी F F is nothing other than the resultant force. හොඳට මතක තියාගන්න ඔතන දාන්න අපි resultant force එක දැන් resultant force එක මාත් උඩට දෙන thrust එකට අඩු කරන්න ඕනේ. මෙයාගේ weight එක downward තියෙන. ඔබ හොඳට තේරුම් ගත්ත කෙනෙක්ට අරගෙන F equals ma දාලා ගණන් හදන්න පුළුවන්. F is what? 3 into 10 to the power 7 minus මෙයාගේ weight එක මොනවද? m කියන්නේ 2 into 10 to the power 6 times 10 equals 2 into 10 to the power 6 times acceleration. නැත්තම් එහෙම නම් මිලියන් ගානක උත්තරයක් එන්නේ. කපලා දැම්ම. මෙතන කපලා දැම්ම අයක්. මෙතන එකයි ඉතුරු වෙන්නේ මෙතන ඉන්නවා 30යි. මෙතන 20යි. මෙතන 2යි. දැන් මොකද වෙන්නේ 10යි 2a a 5ms 2 උත්තරේ 5 කියලා දාවැස්සුක් නැත්තම් 15යි කියලා දාන්න 15 ආවේ ආතන කන්සිඩර් කරමු නැති නිසා දැන් මේක හරියට හදපු කට්ටිය කවුද ඉන්නේ? අස්පොක් නම් වරද්දද? තව කවුද හරියට හදුවේ? හරියට හදුවේ කවුද ඔක? අදපාර චෙක් දෙන්නෙක් ඉන්න පුළුවන් නා. ආවනම් ඔයාල කොල්ලෙක් ඔයාලා හිතලා තියෙනවා මෙතන වේට් එක අනිත් පැත්තට වැඩ කරනවා කියලා. මලිති. ආවෙක්ව গিටාර් ගහන එක කියලා. ආවා. ඔයාල කෙල්ලෙක්. දරුස මනසින්ද? වනි සමිතු බෙසාර කො නෑ අවුල් අවුල් අහ නෑ හරි බෙසාල් නිදිත් දන්නෙත් නෑ සද්දයක්වත් නෑ
සමහරුන්ට ඇවිල්ලා මම මාර හැපි යාලගෙන ඔබද වේට් එක යාලා කන්සිඩර් කරා සංගාල දා ගන්න අප්‍ර පහත් දෙන්නම් ලියා ගන්න B part B එකේ තියෙනවා assuming that the acceleration of the shuttle is constant determine the velocity of the shuttle 30 seconds after the take off හරි acceleration එක ගැන constant විදියට වෙනවා කියලා හිතලා ගත්තොත් තප්පර 20කට වස්තු 30කට නේ තර ගිනවල ආ Yeah, 30 seconds. Then we will learn that V equals U plus A T. How is it? 0 plus 5 times 30. You will get the speed as 150 ms minus 1. Better. Dragon. Better. Okay, let's see. I'm going to add now. Mali. Dava Dutre. किसी बना के नहीं आओ दिमाग उतरी हरी इधर इलाके का नाम यार मैं है ना रॉकेट साइंस का दाला गाना था लेकिन बड़ी बार दी कैलकुलेट द वेलोसिटी ऑफ गैस रिलेटिव टू द सर्कल हरी मले ඒසි නේද මම මෙහෙම හිතන්නේ මම ගලක් ගහනවා මම ඉන්නේ බස් එකක් උඩ අර ඩබල් ඩෙක් එකක් කියලා ගන්නකො උඩ ඉන්න ගමන් බෝලයක් කියලා ගන්නකො ms minus 1 වලි මෙහෙම හිතන්නකො අරවාවේ අල්ලන එක හරි ඉන්නේ 20 ms minus 1 වලි relative to the bus it's also 20 ms minus 1 දැන් බස් එක යනවා 10ms minus 1 වලින් ඉස්සරහට යන ගමන් මං ගහනවා බෝල මගේ අතට රිලටිව්ලි බෝල යන්නේ කීයද මගේ අතට රිලටිව්ලි 20ෙන්ද 30ෙන්ද 10ෙන්ද හොඳට හිතලා කියන්න 20ෙන්ම තමයි එහෙනම් මගේ අතයි බස් එකයි තියෙන එකම ෆ්‍රේම් එකේනේ එහෙනම් බස් එකට යන්නේ කීයද 20ෙන්ම තමයි හැබැයි ළමයාට එන්නේ 10ෙන් ඇයි මෙහෙට යන ගමන් නේ ගහන්නේ පැහැදිලි हरियाणा හරියන යන ස්පීඩ් එක ඒකම තමයි. හරි. එහෙනම් අපි දන්නවා F equals mu කියලා ඉක්වේෂන් එකක් මෙන්න මේකට දාලා මෙන්න මේ u හොයාගත්තනම් ඒක තමයි speed of the gas relative to shuttle. So my force is here a into 10 to the power 7 equals mass. ඒක තප්පරයකට burn කරන mass එක කීයද? V into 10 to the power 3 kilograms. 10 to the power 3 kilograms per second. Kg විතරක් නෙමෙයි per second. ඔක ඔලුවට එන්න ඕනේ. U කියන්නේ කීයද? අපි දන්නේ නැහැ. U equals කියන මොකටද මම ගැටෙනවා? Right. 1 into 10 to the power 4 ms minus 1. කොහමද දාන්න පුළුවන් කෙනෙක්ට ආසයි නම් 10000 කියලා දාන්නත් පුළුවන්. කිසි ප්‍රශ්නයක් නැහැ. කැමති කෙනෙක්ට කැමති විදිහට දාන්න පුළුවන් කිසි බාධාවක් නැහැ. හරිනේ. අස්වක් ක්වාඩෝ ගාවේ නැහැ නේ. දෙන්නේ යහට නැහැ. කරෙත් නැහැ. අනිත් ළමයි මේක ආවද? පටස් ගාලා මං හරි ආසයි දැනගන්න. පටස් ගාලා වුණා නැත්නම්.
එළකොල්ලෙක්වා ගර්ල් ගර්ල් කෙනෙක්ගේ නමින් ඉන්නේ කොල්ලෙද දන්නෙත් නෑ අක්කා කෙනෙක්ගේ වගේ ප්‍රොෆයිල් එකකින්ද දන්නෙත් නෑ නේ ඔක්කොම ගලන් කියනවා ගර්ල් කෙනෙක්ද නැත්නම් අක්කා කෙනෙක්ගේ නම් කියන කෙනෙක්ගේ ප්‍රොෆයිල් එකෙන් ආපු බොයි කෙනෙක් මලිති කොස්තා මලිතිද මලිද්ද දන්නෙත් නෑ මම දැන්ට ගර්ල් කෙනෙක් කියලා හිතාගෙන ආන්න මලිති are you maliti or someone else maliti yeah katha karanda thadunoda manda man danna ehinna naha api mic ek off hari ba maliti unath kamanna malith unath kamak mata answer ekak kiyanna meke me avada kiyala aspat kiyana ya girl kenek hari hari girl kenek nan boy kenek nan kamanna hari hari girl kenek unada kamak naha man danne me video de kiwwe eka nikara kampali kamana de karanta awena hari ilagada ahanawa velocity of gas relative to the earth menna meka thamai hadanne me u tiyenne palle hadanne thamai meke ahanawa gas relative to earth man meka podak adinnan na rocket ek yanawa 150 meya mokakda man meya velocity notation eken liwwa velocity of shuttle relative to earth me tiyenne oka menna gas ekak ahanawa kiyenna 10000 kiyala me mokakda velocity of gas gas relative to shuttle palaya den api ahana prashne mokakda velocity of gas relative to earth we don't know aima sarala yoka link karanna thiyen oka anda gatta nan gana hadana eka unathi gas relative to earth palaya දැන් අපි දන්නේ මොකද්ද? velocity of gas relative to shuttle. shuttle මම මොකද කරන්නේ? යාව එහෙමම දාගන්න. gas relative to shuttle. ඵලයක්. shuttle එක එනම් මං අහන්නේ earth වලට. අනිවා ගන්නවා velocity of shuttle relative to earth. earth වලට relative වෙන earth වල තමයි දකුණු පැත්තට දාගන්නේ. මම මෙතනදී දෙපැත්ත මාරු කරන්නේ මම මයිනස් එකක් දාගන්න හරි මයිනස් එකක් දාගන්නවා හැබැයි මගේ තිබුණ අර සටල් එකේ ස්පීඩ් එක කියන එයාව මම වෙනස් කරේ නැහැ නේ රයිට් velocity of speed සටල් ඒකම මම යාව එමු දිහා ගන්නවා එන්න යාවේ පොසිටිව් එනම් ඕවරෝල් මාක් එක කියන්නේ නැතන නෙගටිව් එක. මෙතන ඕවරෝල් මාක් එක වෙනවා නෙගටිව්. දැන් එනවා නේද? velocity of gas relative to earth is equals to යන් කියන 10000 150 10000 150 කියද? 9850 ms minus 1 downward सिंपल ओ वेट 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 हाँ सटल लेके अभी मारू को लेना सटल लेके मारू को लेना ना मैं सटल लेके तीन का ओ हम दिन अभी इधर मारू को लेना मैं आगे मारू को रे सॉरी इतना इतना माइनस में मैं हम दी हूँ एक निशा माइनस में सॉरी मैं आगे सटल रिलेटिव टू हम दी हूँ අයිත් එතන වෙනස් කරන්න දෙයක් අපිට ඕන නෑ. හරි, එතන මාරු කරේ නෑ. එයා එහෙමම දැන්. උඩට ගියාරෝ එක තමයි අනිත් පැත්තට හැරෙන්නේ. මං හිතනවා මේක තේරෙන්නේ නැති කියලා. හැමෝටම තේරුණාද? කවුරු හරි මේක අපහැදිලි කෙනෙක් ඉන්නවා නම් පටස් ගාලා එක හදාගෙන යන්න. මේක අපහැදිලි කෙනෙක් ඉන්නවා දැනනවා. ඔව් කිව්වේ තාම තේරුන්නේ නැහැ කියලා දස්සෝ. තේරුණා කියලාද? දැන් තාම නොතේරුණු අය කෙනෙක් ඉන්නවා නම් පටස් ගාලා මැසේජ් එකක් දාන්න.
මොකද බල මෙච්චර ලා රැඳිලා හිටපේගේ තේරුමක් තියෙන්න ඕනේ. මොනම තේරලා වගේ නේ. හරි අවුල. ඊළඟට කියනවා a student states that shuttle cannot accelerate of their on the atmosphere outside. Is that students correct? Explain your answer. බොරු කතාවක්. It falls because why? Even in the outer space due to a mass sorry Newton's third law of motion, or you can write due to conservation of momentum, ඔක දාන්න පුළුවන්. Shuttle is still gaining the acceleration. ඔයා හිතන්නකෝ මෙහෙම අහසේ space එකේ ඉන්න ගමන්. ඔයාලා දැකලා තියෙනව නේද මෙහෙම ගන්න එකකින් වැඩි දියද්දි මොකද වෙන්නේ? ගන්න එක අපි කියනවා back fire වෙනවා කියලා කියනවා. ඔකට කියන්නේ හරිම වචන recoil. Recoil වෙනවා. Recoil වෙද්දී ගන්න එක හරියට අල්ලන්නේ කියලා නැත්නම් එහෙම ඇස් කඩාගෙන යන්නේ. පපු බඩෝගෙන යන්නේ. ගන්න එක පිටිවස්තර විසිරෙනවා. අයියේ to balance the momentum. ඉතින් ඔය වැඩේ වෙනවනේ දැන් ආලා කියන්නේ ස්පේස් එකේ මොනවද මේ එයා වල තබ කරලා උඩට යන කේස් එකක් නෙමෙයි කියන්නේ. මෙහෙට අපි විසි කරද්දි ඒකට හරියන්නේ අපි අනිත් පැත්තට විසිනවා. So due to law of conservation of momentum එහෙම නැත්තම් due to Newton's third law of motion or still can thrust on the gas exerted but තුනෙන් මොකක් හරි කියලා. So the shuttle still maintains acceleration even outside of the space outside of the atmosphere. ඔන්න ඒක තමයි අපි දාන්න ඕනේ. හරිද? මම දුන්න අයිඩියා එක අරගෙන ඔයාලගේ ආන්සර් එකක් පස්සේ ලියන්න. දැන් මම කී විදිය වෙලා යනවා. In reality the acceleration of the shuttle increases as fuel burn even though the upward thrust on the shuttle is constant. Explain this explanation. අයියේ මතක තියාගන්න ළමයි එක තප්පරයකට කිලෝ 3000ක් අඩු වෙනවා. හරිද? හැම තප්පරයකම කිලෝ 3000ක් අඩු වෙනවා. ඉතින් තප්පර 30ක් අපි කලින් කැල්කියුලේට් කරන්නේ. අපි වැඩි කරලා බලමු. 3000 ව 30ක් කීයද? කිලෝ කීයද? තප්පර 30ක් කිදි කිලෝ 90000ක් කිච්චිලා. ඒ කියන්නේ ටොන් 90ක තෙල් කුච්චලා. තප්පර 30ක. බර බලාගෙන ඉද්දි අඩු වෙනවා. ඔකේ weight එක බලාගෙන ඉද්දි අඩු වෙනවා. හැබැයි force එකම තමයි. හැබැයි mass එක අඩු වෙද්දි මොකද වෙන්නේ? F equals ma නේ ළමයි. Acceleration is equals force divided by mass. ෆෝස් එක වැඩි වෙන්න ඇක්සලරේෂන් එක වැඩි වෙනවා කියන එක හරියි. හැබැයි ෆෝස් එක මෙතන කොන්ස්ටන්ට් නේ. එහෙනම් ඇක්සලරේෂන් එකත් කොන්ස්ටන්ට් වෙන්න ඕනේ. හැබැයි මාස් එක එන්න එන්න අඩු වෙනවා. මාස් එක එන්න එන්න අඩු වෙන්න අඩු වෙන්න අඩු වෙන්න මොකද වෙන්නේ? ඇක්සලරේෂන් එක එන්න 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 වැඩි වෙනවා. මම මේ කියපු කාරණේ තේරුණාද? එයාගේ ස්පීඩ් කිව්වේ. හරි. ඔකේ. මම මොකද කරන්නේ? එහෙමනම් යාගේ ස්ටේට්මන්ට් එක මම හරි ගත්තා නේද? ඒක හරි. ඊළඟට කියනවා sketch the velocity time curve acceleration එක යුනිෆෝම් නම් අපි ගන්නේ කොහමද? මෙන්න මෙහෙම ගන්න. මෙයා යුනිෆෝම් නැහැ නේ එන්න වැඩි වෙනවා නම්. මෙයා මෙහෙම ගන්න බෑ. gradient එක කොහොමද එන්න වැඩි වෙනවා. acceleration එක තප්පරෙන් තප්පරයට වැඩි වෙනවාට අපි කියනවා jerk කියලා. හරි? jerk කියලා. ඔයාලා දන්නවනේ ළමයි mathematical notation of differentiation. differentiation ඔයාලට කරලාද තියෙන්නේ? ආ differentiation කරලා තියෙන්නේ නේ සොන්ස? පැඩලා කියන්නේ. කරා. හරි. differentiation අපිට දාන්න පුළුවන් එක ක්‍රමයක් තමයි මෙන්න මෙහෙම. මේ notation එක. හරි හරි කමක් නැහැ. මෙන්න මේ notation එක ඔයාලා දන්න ඇති. dx over dt කියන එකම තමයි ඔය. dx over dt කියන එකම තමයි මෙතන දාන්න පුළුවන්. එක ඩොට් එකක් දැම්මොත් single differentiation. ඩොට්ස් දෙකක් දැම්මොත් double. ඩොට්ස් තුනක් දැම්මොත් තුන් පාරක් එක differentiate වෙලා. හරි? ඒ කියන්නේ displacement එකනේ. x ගේ differentiation එකේ මොකක්ද දෙන්නේ velocity එක. double differentiation එක කියන්නේ acceleration. triple differentiation එකේ මොකක්ද වෙන්නේ? acceleration එකත් ආපහු differentiate කරලානේ. ඔය acceleration එකේ ඒකට අපි කියන්නේ මෙන්න මේක jerk.
එකේ ගහලා දුන්නේ මෙච්චරයි. Don't be a මෙච්චරයි. ඕගිනි මැච් කරපු එකට විතරයි දෙන්නේ. ඕගිනි අනිත් දේ දෙන්නේ නැහැ. Don't be a Don't be a jerk. Okay. ඔකනේ jerk. Jerk ගැන අපි ඉගෙන ගන්න නැහැ. හැබැයි කියන්න ග්‍රාෆයක් අඳින්න බැරි කමක් නැහැ. ග්‍රාෆයක් අඳින්න පුළුවන් ඉන්නේ. මේ කතාව ඉවරයි. ඊළඟට තියෙනවා figure A, figure B and okay. Consider a situation where shuttle is moving horizontal to the closer to the earth surface shown in the figure A. Velocity of is 4 × 10⁻²⁰ and mass of the shuttle is an instance is 1 × 10⁵ kg. Unfortunately, due to an external explosion of the shuttle breaks into two pieces P and Q with equal masses. If the piece of P is moved forward horizontally with the velocity of 8 × 10⁻²⁰ relative to the earth as shown in the figure B, determine the velocity of piece Q relative to the earth. What is the velocity of Q relative to the P? Assume that there is no loss of masses due to shuttle due to express. අපි දන්නව නේද මේක law of conservation of momentum තනි කර shuttle එකේ before මේක දන්න මොකක්ද before and after before and after before what is it 4 × 10⁻²⁰ and යා q and p කියලා ගැලි දෙකට ගන්නවා මෙතන යනවා 8 × 10⁻²⁰ හරි හොඳට බලන්න අපි momentum before should be equals to after delta p p initially is what m m කියලාම ගන්නම්කෝ මෙතන m over 2 මම එහෙම ගන්නම් හේතුව මොකද mass එක දානවට වඩා mass එක නොදා යන එක මාර ලේසි ඔයාලා ළමයි මාර ට්‍රික්සා මේකේ 1 × 10⁵ කියලා දාලා යන්න පුළුවන් අනේ ඇයි ළමයි මෙහෙම කන මෙහෙම අල්ල ගන්න දියෙද්දි මම මේ exam trick එකක් කියලා දෙන්න කන මෙහෙම අල්ලන්න දියෙද්දි එන මෙහෙම දාලා හැඟ ගේමක් දීලා අල්ලන්නේ ඔරු වැඩනේ ඉතින් බලන්න m කියලා දැම්මහම කැපිලා යනවා දෙපැත්තෙම m තියෙනවානේ ඒ ඔළුවට තේරෙන්න ඕනේ m into v v means හරි මෙතන දාගමු p final is equals m over 2 and vq what is vp ne vp vp plus m over 2 vq කොහොමද දාගන්නේ මේක නම්බර් 1 මේක නම්බර් 2 ඔයාලා ඉලක්කම දාලා ගෙදර දිහා හදලා බලන්න පට්ට වෙලාවක් ගන්න. MVI equals M over 2 VP plus M over 2 VQ. අනේ මට නම් මෙහෙම තමයි ලේසි. මොකද කරන්නේ? දැන් මෙතන ස්පීඩ් එක කියනවා 4 × 10⁻². V equals මෙතන දීලා තියෙනවා P ගේ 8 × 10⁻². मतक रिलेटिवी අපිට උත්තරයක් එයි. ඉතින් කියලා 4 × 10⁻² වෙනවා. VQ over 2 equals 4 × 10⁻² minus 4 × 10⁻² කියද? VQ relative to earth equals 0. අත්තකට අන්දරේ velocity of Q relative to earth තමයි අපි මේ ගත්තේ. හරි නේද? මේක නොතේරුණු මොනවා හරි දැනක් තියෙනවා නම් අහන්න මම ටිකක් ස්පීඩ් කියලා දුන්නේ ඔයාලා ස්පීඩ් කියලා දෙනවට ආස වුණාට ස්පීඩ් කියලා දෙද්දී ඔයාලට තේරෙන්නේ නැහැ කියන එකත් මම දන්නවා ඒකයි මම මේ කියන්නේ තේරුණාද නැද්ද කියලා කියන්නේ
තේරුම් ගන්න පුළුවන් හොඳම ස්පීඩ් එකේ කියලා. හැමෝගෙම මට ඕනේ එකක් හරි තේරුම් ගන්න නැතුව ඉන්නවා නම් මම එයාට කියලා දීලා තමයි යවන්නේ. මම නම කියන්නෙත් නෑ නේ, ආවට තේරුම් නෑ නේ. එහෙම නෑ. මොන කීරද? හා මොන කියන්නේ නෑ. හා ස්පොක් වට තේරුම් නෑ නේ. එහෙම කියන්නේ. ආ වට තේරුම් නෑ. හරි. එච්චර. මොකද මම පෞද්ගලිකත්වයේ රකින්නේ. මොදර තේරුණා නම් ඌගේ ක්‍රෙඩිට් එක දානවා. නියමයි ස්පොක් මරුවා. තේරුම් නැති එකගේ මම ක්‍රෙඩිට් එක කන්නේ. ඒ නිසා බය නැතුව අහන්න තේරුම් නැත්තම්. හරි. මම හිතනවා හැමෝටම තේරුණා කියලා. එහෙනම් ලියා ගන්න තප්පර 10ක් දෙන්න. ඒ කියන්නේ බිමේ ඉඳන් බලන එකකට හරියන අතර වෙලා වගේ उदेट बल बल्ला V of what? Q relative to Earth. Tina kata. Earth te kani api gat. Api le dila diyen ne. V relative to Earth ne. Man ye deka maru karna. Earth relative to P kiya. Inna man maru kara. Maru kara inna man metana negative daga. एक्सप्लोडी යාවන අතර වෙලා මෙයා මෙහෙම යන්නේ. එනකොට මේ යනයි කෙනාට පේන්නේ යනයි කැල්ල ඉන්න කෙනෙක් ඉර වෙලා ට්‍රැප් වෙලා ඉන්නවනේ එයාට පේන්නේ. අරේ ඔව කොහොමද යනවා කියලා මිසක් තමන් යනවා කියලා නෙමෙයි පේන්නේ. හරි ඒක හොඳට තේරුම් ගන්න. ඔය මූවිස් එහෙම බලනවා නම් ඔය ෆිල්ම් වල පේන්නව නේද ස්ටන්ට් පේන් කරන්නේ මේවල ඉඳන් බහින්න බොරුයි. අද දෙක කියන්නේ පැරසුට් පැරසුට් සීන් එක. පැරසුට් වල ඉඳන් පණින අයට පේනව නේද මේ හරියටම මේ ඇත්තටම පැරසුට් එක දිගාරපු ගමන් එයාට පේන්නේ ආ අර අපි යට ඉඳන් බලන අයට පේන්නේ පැරසුට් කාර්යය උඩ යනවා වගේ බලන්නේ නැද්ද ඔය ෆිල්ම් වල වෙසින් දෙන්නෙක්ම පණින දෙන්නේ පණින ගමන් එයා අනිත් එක්කෙනා වීඩියෝ කරන ගමන් පණින්නේ එකෙක් පැරසුට් එක දිගාරනවා අපිට පේන්නේ පැරසුට් එක දිගාරපු ගමන් එයා උඩ යනවා කියලා ඒක කියනවත් නැහැ එයා උඩ යන්නේ නැහැ එයා උඩ යන්නේ නැහැ ඇත්තම වෙන්නේ මොකක්ද එක පාරට එයාගේ ස්පීඩ් එක අරයට රිලටිව්ලි අඩු වෙන නිසා අපිට බිමේ නම් අර වීඩියෝ කරන කෙනාට පේන්නේ අර එක පාරට යනවා දිගටම බලලාට තමයි යන්නේ. ඒ නිකන් අර විෂුවල් ඉෆෙක්ට් එකක් විතරයි. ඉතින් ඔය ෆිල්ම් එහෙම හොඳට බලපුනොත් ඔයාලා තේරෙනවා නේද? මොන එකත් මම කියලා දුන්නා. Briefly state subsequent motion of P and Q after explosion as seen by another observer on the earth. ඒ කියන්නේ බිමයි නම් බලන observer කෙනෙක්ට P and Q කැලිබේක යනවා පේන්නේ කොහොමද කියලා අහනවා.
විමිනම් බලන කෙනෙක්ට මෙයාගේ ස්පීඩ් එක බින්දුවයි නේ එහෙනම් එයාට පේන්නේ කොහමද this just motion and gravity this one as a horizontal projectile now මෙහෙම වැටෙනවා පේන්නේ යව direct වැටෙනවා හරිනේ ඔරි ගෙදින් දැන් match කරලා ලියා ගන්න ඊළඟට if the explosion last for 0.2 seconds what is the average value of the force exerted on each piece of is due to explosion ඊළඟට අහනවා මේක 0.2 seconds තිබුණා නම් මේ explosion එකකින් ආපු force එක කොච්චර වෙලාවක් නැදිලා තියෙයිද කියලා හරිද එතකොට අපි ඒකල මොකද ගන්න ඕනේ අපිට ඒකට ගන්න තියෙන එකම එක දෙයයි මොකක්ද අපිට ගන්න තියෙන්නේ මේකේ මොනවද කියන්නේ මේ momentum change එක හෙව්වා change of momentum පරිවර්ලා දා ගන්න තියෙන්නේ මේ force exerted on each piece due to explosion ඒක ගැල්ලකට දාලා ගන්න මේක ගැල්ලක් ගන්නවා ඉතින් මෙයා යන්නේ 18 to power 2 දැන් කලින් දින්නේ කොහොමද දැන් කලින් දින්නේ 4 into 10 to power 2 එතන change in moment එක ගමු delta delta p is equal 8 into 10 to the power 2 minus 4 into 10 to the power 2 එන delta p කියද speed difference එක කියද 4 into 10 to the power 2 තමයි මෙයාගේ relative velocity difference එක එනම් delta p වන්න නම් mass එකකින් වැඩි කරනවා mass එක තිබුණා වගේ භාගයයි අන්න ඕන වෙනවා අපිට mass එක දැන් 1 into 10 to the power 5 over 2 times 4 into 10 to the power 2 ලකු මොමන්ටම් එකක් එනවා මෙතන 0 තියෙන්නේ ඒක ලාවම 10 to the power 2 වෙනවා එතන වෙනවා ළමයි කියලා තවත් කරනවා 1 into 10 to the power 8 newton ලොකු ෆෝස් එකක් මොමන්ටම් ඩිෆරන්ස් එක හෙව්වා වෙලොසිටි ඩිෆරන්ස් එක හෙව්වා මාස් ඩිෆරන්ස් කැලලක තියෙන මාස් එක දාන්න අරක දෙකට බෙදලා නේද මේක බෙදුවා ඒ ඇක්ෂන් එක වෙච්ච ටයිම් එක because we know that force is equals what delta p over b change of momentum divided by time તો අන්තිම ටික මම පට්ට ස්පීඩ් කිව්වේ ඒකට හේතුවකුත් තියෙනවා මට ඔක ස්ලෝ කියලා දෙන්න පුළුවන් දැන් ඔයාලට මට ඔක ඩිෆරන්ස් එක පෙන්වන්න ඕනේ ස්ලෝ යන ස්ටඩි කියලා දෙන එකද ඔයාලට සෙට් වෙන්නේ මේ වගේ අන්තිමට කිව්වා වගේ ෆාස්ට් කිව්වද්ද කියන එක මට ලාස්ට් ටයිම් මම ආයෙත් අහනවා ඔයාලට සෙට් කෝකද අර වගේ ස්ලෝ යන ස්ටඩි ගානට කියලා දෙන එකද මේ අන්තිමට කිව්වා වගේ පඩපඩ ගාලා කියලා දෙන එක කට්ටියම කමෙන්ට් දාන්න පටස් ගාලා තව හට්ටියද මොකද ඉන්නේ අනිත් අය අනිත් අය මම ගොඩාක් ස්ලෝ කරන්නේ නෙමෙයි අද කරපු ගාන අද කරපු ගාන අද කරපු ස්පීඩ් එක මීට වඩා ස්ලෝ කරන්න අයිඩියා එකක් නැහැ කොහොමද මොකද මට තේරෙන විදිහට මොකද මගේ එක්ස්පීරියන්ස් එකෙන් නම් මම ගත්තේ ඔනරා ස්පීඩ් කරොත් ඔයාලට තේරෙන්නේ නැහැ කිසිම දෙයක්. ඔනරා ස්පීඩ් කරොත් අන්තිම හරියදි කරා වගේ ස්පීඩ් කරොත් දෙයක් ඔළුවට යන්නේ නැහැ. ඔයාලගේ මනුස්ස ඔළුවනේ තියෙන්නේ. ඩේටා එක පිට ඔළුවට වැටෙද්දී කිසි දෙයක් ඔළුවේ නැහැ. ඉතින් ඔයාලා දැන් සම්ප්‍රදායික වෙන ටියුෂන් එකෙත් වෙන්නේ කියන තියරි එක වැලිය ගන්නලා ගණන් හදනවා. 60 උටාමාරක් සත සත ගාලා හදනවා. වෙලවම ගොඩක් ඔළුවේ. දොර එක්සෑම් එකට ගියාම ඔයාලා බොරු දාන්න. ඒ තියරි එක අවබෝධේ නැහැ ගානකට ඇප්ලයි කරන විදිය දන්නේ නැහැ. සමහර ගණන් නම් තියෙනවා දැන් මේ සටල් එකේ ගාන වගේ එකක් මහ වෙලාවක් ගියේ නැහැ නේ අපිට ගොඩක් වෙලාව ගියාර කලින් එකට. ඒකේ තියරි කොටස් බර තියෙනවා. ඒක නම් එහෙම නැහැ. මේකට වැඩි වෙලාවක් ගියේ නැහැ අරකට එක්ක ආපු නිසා ගාන වෙලාවක් ගියේ. මේ වගේ ගණන් හම්බුනොත් අපිට පටගාලා එක්ස්ප්ලেইন කරගෙන යන්න පුළුවන්. ඒකවල ගණන් තුනක් හතරක් කරලා යන්න පුළුවන්. නෙක්ස්ට් වීක් නම් කොහොමත් පුළුවන්. හේතුව මොකද?
අලුතෙන් මට තියරි කියලා දෙන්න නෑ next week එකේ. next week එකේ මට අලුතෙන් තියරි කියලා දෙන්න නෑ. තියරි කියලා දෙන්න තියෙන්නේ බොහොම චූටි දැනගන්න දෙයක්. අර law of conservation of momentum එකේ law of conservation of energy එකේ චූටි කැලේ දෙයක් විතර කියලා දෙන්න. මොකද මේකෙම second step එක නේකේ කරන්නේ. ඒක next week මට තියරි කියලා දෙන්න ඇයි උපරිම 40 minutes maximum 30 minutes. චූටි ගණන් හදන්න තියෙන්නේ. හැබැයි අද වගේ තියරි වැඩිපුර කරන උගන්වන දවසට තියරි එක වැඩිපුර රිවيو කරන දවසට අපිට ගණන් ගොඩක් හදන්න බෑ. මට ඔයාලා බල්ලා තීරණය කරලා කියන්න 2004 ගාන කැමති නම් අපි හදමු ටිකක් වැඩි වෙලාවක් අරගෙන මන්ට පැය භාගයක් විතර අරන් ඩිස්කස් කරන්නයි ඔක්කොම. එහෙම නැත්නම් ඕක ගෙදරදී මම වීඩියෝ එකක් කරලා දාන්නද? කොහමද උද? දැන් ඉදලා හදනවද? මට නම් ඕන එකක්. මොකද මට එදා වගේ ටිකක් අපහසුයක් නෑ අද ඉන්න. ආන්දර දෙක විතර නේද මම කොහොමද ඇහැරලා ඉඳලා දුරුදු ඔයාලට කොහොමද ඉත? කියන් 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 ටග්ගා මෙහෙ දැන්. දැන් ඇති වගේ නේ මට නම් ඇති. මට නම් ඇති නෑ ඇති ඔයාලට කින් ඇති නේද? මට ඇහැරලා ඉඳලා පුරුදු ඉන්න. හරි. ඇති. ළමයි නේ ඔයාලා. පුරුදු ඉන්න. අස්පක් කණන් අවුලක් නෑලු. අපි මේ වගේ ah, well, among other, you can go on a little bit more when I'm video curl them. Okay, they got a good Latin name. Man, it's going on hold up, recording, and I'm gonna give a manga, I was saying, I was a plastic couple, I did Kerrigan, Velakambune, in 2006, 9, they got a manga, I mean, Bernoulli, well, Perlamata, I did Kerrigan Velakambune, I was needing, but I'm making me an honest plastic couple, Erlang, Adalabaran. Friday morning, So, I'm going to go to the next one. ඒක මහල පොඩ තියරි කතා කරලත් නැහැ ටිකක් ස්පීඩ් කරා. ඒක බැලුවද වීඩියෝ එක ඔක්කොම මොකද? බලපු කෙනෙක් ගන්නේ අහන්නේ මොකද මේ? next week එකේ ඉඳන් ඔයාලම ටාගට් කරලා තමයි උගන්වන්නේ. දැන් මොකද? අලුතෙන් අර කට්ටියනම් මම කොමන්ලි දාන්නේ නැහැ link. මට විනාඩියක් කතා කරන්නකෝ. තග්ගල කියන්නේ. මේ ඔයාලා හැමෝම පොඩ්ඩක් මයික් ඔන් කරගෙන කතා කරන්න පුළුවන් නම් හොඳයි යා. ඒක තේරුණා. ඒක තේරුණා කියන්නේ ඒක මම අපිට එක්ස්ප්ලේන් උත් කරන්නේ කලින් ඒක නෙවෙයි පන්ති දික් කරන්නේ මම බලමු ඔයාලගේ බ්‍රේන් කැපැසිටි එක අල්ලලා තමයි මගේ ස්පීඩ් එක වැඩි කරනවද අඩු කරනවද කියලා මම තීරණය කරන්නේ මොකද මට ඕන ස්පීඩ් එකක උගන්නන්න පුළුවන් ඔයාලට මම දෙන ස්පීඩ් එකෙන් ඔයාලගෙන්ට ගන්න පුළුවන්ද නැද්ද කියන එක මම දන්නේ නැහැ මොකද මැක්ස් වගේ නම් පටපට ගාලා හදාගෙන හදාගෙන යන්න තියෙන්නේ ඊයරි මහල කොට නෑ ගානක් නම් ලබන දේ කොහොමද කියලා. එහෙමදයි. නේද? ළමයි.
ඔබතුමා නේද දෙයක් ගල කියන්නේ. ඔව් හරි එහෙනම් හොඳයි. එහෙනම් අපි අද වැඩේ ඉවරයක් කරමු. හරිද? Next week මම කියනවට අදාළ තියරි ටික පොඩ්ඩක් වේලාසනින් රිෆර් කරලා තියාගන්නකෝ ළමයි. අනිත් දෙක තමයි මම අලුතෙන් වෙනම තව group එකක් හදනවා. මොකද මේ link එහෙම මට commonly දාන්න බෑ. මොකද මේ free join වෙන කතන්දරය අරින්න බෑ. එන අය මට confirm කරන්න personal message එකක් දාලා මං එයා එන අය වෙනම අරගෙන මම වෙනමම group එකක් හදනවා. ඒකට තමයි මොකද මේ කෙනෙක් කෙනාට personal link දාන්නත් බෑ. එන අය ඉන්න වෙනම group එකක් හදලා අර group එක කොහොම ඉන්න දෙනවා මිනිස්සුන්ට කැමති නම් කවදා හරි ඉන්න පුළුවන්. ඉතින් ප්‍රශ්නයක් නෑ. යාලට හැම වෙලම දීලා අපි වෙනම තව පොඩි group එකක් හදලා ඒ group එකකට තමයි මම දවස පටන් ගද්දි link එක දාන්නේ. හරි. ඒක නිසා එන අය මට confirm කරන්න list එකක් හදලා මම ඒ එන අයගේ numbers ටික add කරලා group එක නමත් එක්ක දාන්නලා. මොකද අනිත් මට අබ්බ ගන්න බෑ. නමත් එක්ක දාන්න ඒ නමත් එක්ක මම save කරලා ඒක වෙනම group එකක් කරලා ඒකට දාන්න. හරි. Okay. තමයි. එහෙනම් God bless you. Bye. Hari, okay, abu sir, bye. God bless you. God bless you. Bye, bye, bye. Night, bye.